ආයුබෝවන් MR Kitchen YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ගෘහණියන්ට ගොඩාක් වැදගත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම කියලා දෙන්න හදන රසට මාළු කරිය හදන විදිහ. මේ මාළු කරිය අපිට බත් කන්න, පාන් කන්න ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. මේක ගොඩාක් රසවත්. අපි බලමු මේ මාළු කරිය හදන්න මොනවද අපිට අවශ්‍ය වෙන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් මුලින්ම කියනවා ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් දැන්ම subscribe කරන්න. මම මෙතන මාළු ග්‍රෑම් 350ක් අරගෙන තියෙනවා. ඔයාලට කැමති මාළු වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන් මේ කරි එක හදන්න. ඒ වගේම ගොරක ලොකු කෑල්ලක් අරගෙන තියලා මෙන්න මේ විදියට අඹරගෙන තියෙනවා. ඒ වගේම මෙතන මේ මිශ්‍රණය මම අරගෙන තියෙනවා සූදුරු මේස හැන්දකුයි, අබ මේස හැන්දකුයි, කොත්තමල්ලි තේ හැන්දකුයි තමයි හොඳට මේ විදියට අඹරගෙන තියෙන්නේ. මේක අපි දාන්නේ හොද්ද ගොඩක් උකු කරගන්න. ඒ වගේම හොද්ද හොඳට රසවත් වෙන්න. තව අපිට අවශ්‍ය වෙනවා මිරිස් කුඩු මේස හැඳි 3ක්. මම මේ මිරිස් කුඩු අරන් තියෙන විනාඩියක් වගේ කබලේ බෙදලා. මොකද අපි කබලේ බෙදලා මිරිස් කුඩු පාවිච්චි කරන්නේ හොද්දට ලස්සන පාටක් දෙන්න ඕන නිසා. ඒ වගේම අපිට ලුණු අවශ්‍ය වෙනවා රස අනුව. උළුහල් ඕනේ. කහ ඕන වෙනවා. කහ තේ හැන්දක් වගේ අවශ්‍ය වෙනවා. පොල් කිරි අවශ්‍ය වෙනවා. මම පොල් කිරි මෙන්න කෝප දෙකමාරක් තියෙනවා මෙතන. ඒ වගේම රම්පේ කරපිංච අවශ්‍ය වෙනවා. තක්කලි මෙන්න මේ විදිහට රවුම් කපාගෙන ඕනේ. මේ තියෙන අමු මිරිස්, සම්මිරිස් මෙන්න මේ විදිහට පලාගෙන තියෙනවා. ඒ වගේම තව ලුණු අවශ්‍ය වෙනවා. මෙන්න මේ විදිහට ලොකු ලුණු තමයි අරගෙන තියෙන්නේ. මෙන්න මේ විදිහට රවුම් කපා ගන්න. ඒ වගේම තව අපිට අවශ්‍ය වෙනවා සුදු ලුණු මේ වගේ තලාගෙන. මේ ටික තමයි අපේ රසම රස මාළු කරිය හදන්න අපිට අවශ්‍ය වෙන්නේ. අපි බලමු කොහොමද මේ මාළු කරිය හදන්නේ කියලා. මුලින්ම අපි කරන්න ඕනේ හොඳට හොදගත්ත මාළු ටිකට මෙන්න මේ විදිහට අපි අඹරගත්ත ගොරක කෑල්ල දාගන්නවා. ඊට පස්සේ සූදුරු අබ කොත්තමල්ලි මිශ්‍රණය මේ වගේ දාගෙන අපි ලුණුත් දාගන්නවා මෙතන තේ හැන්දක් වගේ. ඒ වගේම කහත් තේ හැන්දක් දාගන්න ඕනේ. මේ විදිහට දාලා අපි මේ මිශ්‍රණය හොඳට අපේ මාළු එකට උරා ගන්නකම් පොඩ්ඩක් මෙන්න මේ විදිහට හොඳට අතගා ගන්න. මේ සූදුරු අබ කොත්තමල්ලි වලින් අපිට මාළු හොද්දට හොඳ සුවඳක් ගන්න පුළුවන්. ඒ වගේම මාළු හොද්ද හොඳට උකු කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකට පොල් කිරි ටික දාගන්නවා. පොල් කිරි ටිකක් දාලා මෙන්න මේ වගේ පොඩ්ඩක් හොඳට අතින් මෙන්න මේ වගේ කලවම් කරගන්න. දැන් අපි මිරිස් කුඩු මේස හැඳි 3ක් දාගන්නවා. ඒ වගේම අපි උළුහලුත් තේ හැන්දක් වගේ දාගන්නවා. දැන් සුදු ලුණු ටිකක් දාගන්න. ඒ වගේම රම්පේ කරපිංච ටිකක් දාගන්න. දාලා අපි ආයි පොඩ්ඩක් මේ විදිහට හොඳට අතින් පොඩ්ඩක් හොඳට මෙන්න මේ වගේ මිශ්‍ර කරගන්න ඕනේ. ඊට පස්සේ මම දැන් ලිපෙන් තියාගන්න යන්නේ. මාළු කරිය අපි ලිපේ තියලා විනාඩි 2-3ක් යද්දී හොඳට මාළු කරිය මෙන්න මේ විදිහට හොඳට උතුරගෙන එනවා. එතකොට අපිට පුළුවන් හොඳට හැඳි ගන්න. මාළු කරිය ගොඩාක් වෙලාවට රස තීරණය වෙන්නේ අපි හැඳි ගන්න අනුව. ඉතින් කැටි ගහන්න දෙන්නේ නැතුව අපිට පුළුවන් මෙන්න මේ විදිහට හොඳට හැඳි ගන්න. දැන් මේ වගේ වෙලාවෙද්දි මම ලිපේ තියාගෙන විනාඩි 15ක් වගේ වෙනවා. ඔයාලට පාන් කන්න වගේ හදනවා නම් මේ වෙලාවේ ලිප ඔෆ් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ ආයි මම පොඩ්ඩක් හැඳි ගා ගන්නවා. මොකද මම අද මේ කරි එක හදන්නේ බත් කන්න. ඉතින් ඒ නිසා මම තව චුට්ටක් මේ හොද්ද පොඩ්ඩක් හිඳ ගන්නවා. අපි තව මේක උතුරන්න මෙන්න මේ විදිහට හැඳි ගා ගන්න ඕනේ. දැන් හරියටම විනාඩි 20කට පස්සේ මම අපේ මාළු කරි එක මේ විදිහට බා ගන්නවා. හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි ලිපෙන් බාලා ඉවරලත් අපි විනාඩියක් වගේ එක දිගට මෙන්න මේ වගේ හැඳි ගා ගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් අපි කපාගත්ත ලුණු රවුම්, තක්කාලි රවුම් ටික, ඒ වගේම පලාගත්ත අම්මිරිස් ටික මේ රස්නෙම් එකතු කරගන්න පුළුවන්. එතකොට ගොඩාක් තැම්බෙන්නේ නැහැ. බාගෙට වගේ හොඳට අම්මිරිස් තැම්බෙනවා. බත් එක්ක එහෙම ගොඩාක් රසවත් මේ විදිහට හදලා බලන්න ඕගොල්ලොත්. හරිම රසවත්. ඒ වගේම හොඳ සුවඳක් තියෙනවා මේ වෙලාවේ. ඔයගොල්ලන්ටත් කියනවා හදලා බලලා රස විඳින්න කියලා. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එකෙන් යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවෝ අතර ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. මගේ වීඩියෝ එක නැරඹුවට බොහොම ස්තුතියි.